අදත් ඔයාලා ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. හරි ඉතින් අද අපි ටිකක් වෙනස් විදිහේ වැඩක් තමයි කරන්න යන්නේ. මීට කලින් මම මේ channel එකෙන් මේ වගේ දේවල් හදන ටි ගෙනාවේ නැහැ. කලින් මම ගෙනාවේ Arduino videos ඊට පස්සේ review unboxing වගේ දේවල් තමයි ගොඩක්ම ගෙනාවේ. මම RC technology ගැන වීඩියෝ කිහිපයක්ම කරා. ඔයගොල්ලෝ ඒ ටික මීට කලින් බැලුවේ නැත්තම් මෙන්න මේ දකුණු පැත්තේ උඩ කෙළවරේ වැටෙන link එක click කරලා ඔයාලට ගිහින් ඒ ටික බලන්න පුළුවන්. බැලුවේ නැත්තම් ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද RC technology පාවිච්චි කරලා RC jet එකක් හදාගන්න කියලා. ඉතින් F-22 Raptor කියන jet එක තමයි අපි හදන්නේ අද. අද මම තනියෙන් නෙමෙයි හදන්නේ යාළුවෙක් එක්ක. ඉතින් මේක හදන්න අපිට ගොඩක් දේවල් ඕන වෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. හැබැයි අපිට යම් මුදලක් යනවා. හැබැයි අපිට ගොඩාක් දේවල් ඕන වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් KT board ඊට පස්සේ motor ඉතින් අපි අද පාවිච්චි කරන්නේ brushless motor එක. ඊට පස්සේ ESC එකක්, transmitter එකක්. මේ වගේ දේවල් තමයි ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. ඉතින් අපි මේ jet එක හදනකොට අපිට ඕන වෙන හැම දෙයක්ම වගේ මම ඔයාලට order කරන්න පුළුවන් online. මම පල්ලේ description එකේ දාලා තියෙනවා link ටික සේරම. ඉතින් මේක හදද්දී අපිට plan එකක් ඕන නැහැ. ඒ plan එකත් මම පල්ලේ description එකේ දාලා තියෙනවා. PDF විදිහට download කරලා print out ගන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් කොහොමද මේ jet එක හදන්නේ කියලා. ඔන්න ඉතින් ආවා කියපු විදිහටම යාළුවගේ ගෙදර ජෙට් එක හදන්න. ඉතින් අද මම යාළුවත් එක්ක තමයි මේ ජෙට් එක හදන්නේ. ඉතින් වීඩියෝ එකේ ඉස්සරහදී කියන්න යාළුවා කවුද කියලා. ඉතින් මම ජෙට් එක හදන්න පටන් ගන්න කලින් අපිට මේක හදන්න ඕන දේවල් ගැන කියන්නම්. අපිට බැටරි එකක් ඕනේ, ESC එකක් ඕනේ, ඒ වගේම servo motor, receiver එකක්, brushless motor, transmitter එකක් සහ අපේ plan එකෙන් අපි cut out කරගත්ත අපේ KT board ටික ඕනේ. ඉතින් බැටරි එකක් දිවාලා milliampere 1500යි 1300 අතර වගේ ප්‍රමාණයක බැටරියක් ගන්න. ඉතින් ඔයගොල්ලෝ brushless motor එකත් kV 2200යි 1400 අතර වගේ motor එකක් ගන්න. ඉතින් ඔයාලා ESC එක ගන්නකොටත් බලලා ගන්න. ampere 30ක වගේ 30 ඒ වගේ ESC එකක් ගන්නවා නම් ගොඩක් හොඳයි. ඉතින් ඔයාලට මේ පේනවා වගේ ඔයාලා මේ recommends වලට ගන්නවා නම් ඔයාලට ගොඩක් හොඳයි. මේක slow fly කරන්න පුළුවන්. ඔයාලා beginner කෙනෙක් නම් මෙන්න මේ recommends වලට බඩු ගන්න, parts ගන්න. නැත්නම් මම පාවිච්චි කරන දේවල් description එකේ තියෙනවා. ඔයාලට ඒවන් පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් බැරි වුණානේ මට යාළුවව හඳුන්වලා දෙන්න. ඉතින් මම වීඩියෝ එක ඉස්සරහට යන්න කලින් මුලින්ම මගේ යාළුවව හඳුන්වලා දීලා ඉන්නම්. ඉතින් මේ ඉන්නේ මනුල. මගේ හොඳම යාළුවෙක්. ඉතින් මනුලත් මේ මං වගේම තමයි RC project Arduino වගේ දේවල් කරනවා. ඉතින් මනුලත් මේ දවස්වල drone එකක් හදාගෙන යනවා. ඉතින් ඒක ගැනත් එයාගේ YouTube channel එකේ තියෙනවා. ඉතින් එයාගේ YouTube channel එක බැලුවේ නැත්නම් පල්ලෙහා තියෙනවා description එකේ link එක. ඉතින් ඒක click කරලා ගිහිල්ලා එයාගේ channel එකත් බලලා subscribe කරන්න. ඉස්සරහට මම වීඩියෝ එකේ කියන්නම් මනුල හදපු drone එක ගැන.
හරි ඉතින් මේ තියෙන්නේ මනුලගේ ඩ්‍රෝන් එක මේක කිලෝග්‍රෑම් 1 ග්‍රෑම් 300ක් විතර බරින් යුක්තයි. ඉතින් බ්‍රෂ්ලස් මෝටර් තමයි මේක හදන්න පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් මේ ඩ්‍රෝන් එක ගැන හැම විස්තරයක් මගේ මනුලගේ channel එකේ තියෙනවා. මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා link එක. ඔයාලට ගිහිල්ලා බලලා subscribe කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඩ්‍රෝන් එක ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් අනිවාර්යෙන්ම මනුලගේ channel එකට ගිහිල්ලා subscribe කරලා එයාගේ මේ ඩ්‍රෝන් එක ගැන දාලා තියෙන videos බලන්න.
මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් F-22 Raptor jet එක හදන හැටි ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් අපිට මේ වගේ RC ටෙක්නොලොජි එක පාවිච්චි කරලා ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔයාලට RC plane, drone, ඒ වගේම car වගේ ගොඩක් boat, ඒ වගේ ගොඩක් දේවල් වලට හදන්න පුළුවන්. ඉතින් මේ ටෙක්නොලොජි එක පාවිච්චි කරලා හදන්න පුළුවන් ගොඩක් දේවල් මම ඉස්සරහටත් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද ෆ්ලයින් වීඩියෝ එකක් ගේන්න බැරි වුණ ප්‍රධාන හේතුව තමයි ජෙට් එක ක්‍රෑෂ් වුණා. ඉතින් මම ඉක්මනට ෆ්ලයින් වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ගේනවා. එතකොට ඔයාලට මේ ෆ්ලයින් වීඩියෝ එකෙන් ඉගෙන ගන්න පුළුවන් කොහොමද මේක ෆ්ලයි කරන්න කියලා. මම ඉක්මනට ෆ්ලයි කරන වීඩියෝ එකක් ගේනවා. මේක රිපෙයාර් කරලා නැත්නම් ආයි බිල්ඩ් කරලා අනිවාර්යෙන් ෆ්ලයින් වීඩියෝ එකක් ගේනවා. ඉතින් ඔයාලා මේ RC ටෙක්නොලොජි එක සහ Arduino ටෙක් ගැන වීඩියෝස් බලන්න ආසයි නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු.